හායි යාළුවනේ වෙනදා වගේම ගොඩක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලලා තිබ්බා මාකටිං බෑග් එකක් අහන්න කියලා දෙන්න කියලා. ඉතින් ඒ වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මේ තියෙන්නේ මම අද ඔයාලට මහන්න කියලා දෙන මාකටිං බෑග් එක. මේ බෑග් එක මම මේ වගේ කලර්ස් දෙකකින් තමයි මහගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් එකම කලර් එකකින් වුණත් මේ බෑග් එක මහගන්න පුළුවන්. මේ බෑග් එක මහන්න මම භාවිතා කරලා තියෙන්නේ කැම්බ්‍රෙල්ලා කියන මැටීරියල් එක. ඉතින් වෙළඳ පොලේ මේ දවස්වල මේ වගේ බෑග් සඳහා හොඳ ඉල්ලුමක් තියෙනවා. ඉතින් ස්වයං රැකියාව කරන ඔයාලට මේ වගේ බෑග් එකක් මහන්න ඉගෙන ගන්න එක ගොඩක් වැදගත් වේවි කියලා හිතෙනවා. ඉතින් එහෙනම් අපි බලමු මේ මාකටිං බෑග් එක මහගන්නේ කොහොමද කියලා. මේ වගේ කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. සෙන්ටිමීටර් 40ක් පළල, සෙන්ටිමීටර් 45ක් දිග. මේ වගේ කොටස් දෙකක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඊළඟට මේ වගේ කොටසක් අවශ්‍ය වෙනවා. මේ කොටසේ පළල සෙන්ටිමීටර් 20කුත් දිග සෙන්ටිමීටර් 128කුත් වෙන විදිහට තමයි මේ කොටස අරගෙන තියෙන්නේ. ඊළඟට හැන්ඩල් සඳහා මේ වගේ රෙදි කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. මේ රෙදි කොටසේ පළල සෙන්ටිමීටර් 10කුත් දිග සෙන්ටිමීටර් 140කුත් වෙන විදිහට තමයි මේ රෙදි කොටස් දෙක අරගෙන තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් කැමති විදිහට හැන්ඩල් වල දිග අඩු වැඩි කරගන්න. ඉතින් අපිට බෑග් එක මහගන්න මේ තියෙන රෙදි කොටස් ටික තමයි අවශ්‍ය වෙන්නේ. එහෙනම් අපි බලමු මේ බෑග් එක මහගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි බලමු හැන්ඩල් එක මහගන්නේ කොහොමද කියලා. මේ තියෙන හැන්ඩල් සඳහා ගත්ත රෙදි කොටසේ කන පිට පැත්ත මේ වගේ හොඳ පිට එළියට හිටින විදිහට නවාගෙන මේ විදිහට ආයෙත් පාරක් නවා ගන්න ඕනේ. මේ වගේ නවාගෙන ආයෙත් මේ විදිහට නවා ගන්න ඕනේ. මේ වගේ දිගටම මේ පටි කොටස නවා ගන්න ඕනේ. මේ වගේ නවාගෙන මේ පැත්තෙන් මුලින්ම මහගෙන ඊට පස්සේ මේ පැත්තෙන් මහගන්න ඕනේ. හැන්ඩල් එක සඳහා ගත්ත රෙදි කොටස මේ වගේ සම්පූර්ණයෙන්ම නවාගෙන පින් කරගෙන තියෙනවා. ඉතින් මේ වගේ පින් කරගත්තාම ඔයගොල්ලන්ට ගොඩක් පහසුවෙන් මහගන්න පුළුවන්. හැන්ඩල් එක මේ වගේ මහගෙන තියෙනවා. ඉතින් මේ විදිහටම අනිත් හැන්ඩල් එකත් මහගන්න ඕනේ. ඊට පස්සේ සෙන්ටිමීටර් 20ක් පළල, සෙන්ටිමීටර් 128ක් දිග විදිහට ගත්ත මේ රෙදි කොටස අරගෙන මේ වගේ සෙන්ටිමීටරයක් ඇතුල් පැත්තට නවා ගන්න ඕනේ. ඊට පස්සේ ආයෙත් පාරක් මේ වගේ නවා ගන්න ඕනේ. මේ වගේ නවාගෙන මේ වගේ මහගන්න ඕනේ. මේ වගේම මේ රෙදි කොටසේ අනිත් පැත්තත් ඇතුළට නවාගෙන මහගන්න ඕනේ. මේ වගේ මේ රෙදි කොටසේ දෙපැත්තම නවාගෙන මහගෙන තියෙනවා. මේ රෙදි කොටසේ සෙන්ටිමීටර් 40ක් පළල විදිහට ගත්ත පැත්ත අරගෙන මේ වගේ සෙන්ටිමීටරයක් ඇතුළට හිටින විදිහට නවාගෙන ආයෙත් පාරක් මේ වගේ ඇතුළට නවාගෙන මේ වගේ මහගන්න ඕනේ. මේ විදිහටම අනිත් රෙදි කොටසේ ඇතුළට නවාගෙන මහගන්න ඕනේ. මේ කොටස මේ වගේ මහගෙන තියෙනවා. මේ තියෙන්නේ මේ රෙදි කොටසේ කන පිට පැත්ත. මේ කොටස මේ වගේ හිටින විදිහට හරි මැදින් දෙකට නවාගෙන හරි මැදින් මේ වගේ මාක් එකක් දාගන්න ඕනේ. මම මෙතනදී භාවිතා කරන්නේ පෙන්සිල් චෝක් එකක්. ඊට පස්සේ මේ වගේ ආයෙත් හරි මැදට නවාගෙන මෙතනිනුත් මේ වගේ මාක් එකක් දාගෙන මේ පැත්තෙත් ඒ වගේ නවාගෙන මාක් කරගන්න ඕනේ. මේ වගේ මාක් 3ක් දාගෙන තියෙනවා. මේ විදිහටම මේ පැත්තෙත් මාක් කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් මේ පැත්තේ කට් මාක් උනත් දාගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී පෙන්සිල් චෝක් එකෙන්ම මේ වගේ මාක් කරගන්නවා.
ඉතින් අපි මේ විදිහට මාක් කරගන්නේ අපිට බෑග් එකට හැන්ඩල් සම්බන්ධ කරගන්න ඕන නිසා. දැන් අපි බලමු මේ කොටසට හැන්ඩල් එක සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මේ රෙදි කොටසේ හොඳ පිටපැත්ත. අපි මාක් කරගත්ත තැන මාක් එක තියෙන තැන ඇතුල් පැත්තෙන් මේ වගේ හැන්ඩල් එක තියාගන්න ඕනේ. මම මේ පින් කරලා පෙන්නන්නේ ඔයගොල්ලන්ට හැන්ඩල් එක තියලා මහගන්න ඕන විදිහ. ඊට පස්සේ මේ මාක් එක තියෙන තැනිනුත් ඇතුල් පැත්තේ මේ වගේ හැන්ඩල් එක තියාගෙන මේ වගේ පින් කරගන්න ඕනේ. මේ විදිහටම අනිත් පැත්තෙත් අපි මාක් කරගත්ත මාක් දෙකට ඇතුල් පැත්තේ මේ වගේ හැන්ඩල් එක හිටින විදිහට තියාගෙන මේ වගේ පින් කරගන්න. එතකොට ඔයගොල්ලන්ටත් පහසුවෙන්ම හැන්ඩල් එක මහගන්න පුළුවන්. ඉතින් අපි මේ හැන්ඩල් එක මහගද්දි මේ වගේ මහගෙන ඇවිල්ලා මේ පැත්තට ආයිත් මහලා ඊට පස්සේ මේ වගේ මහගෙන එන්න ඕනේ. ඉතින් අපි බලමු මේ හැන්ඩල් එක කොහොමද මහගන්නේ කියලා. මේ වගේ හැන්ඩල් එක සම්බන්ධ කරගෙන තියෙනවා. ඉතින් මේ විදිහටම අනිත් කොටසටත් හැන්ඩල් එක සම්බන්ධ කරගන්න ඕනේ. දැන් අපි බලමු මේ කොටස් දෙක සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මේ කොටසේ කන පිට පැත්ත. ඊට පස්සේ මේ වගේ සෙන්ටිමීටරයක් ඇතුළට හිටින විදිහට මේ වගේ දිගටම නවා ගන්න ඕනේ. ඊට පස්සේ මේ කොටස අරගෙන මේ වගේ හිටින විදිහට තියාගන්න ඕනේ. මේ වගේ තියාගන්න ඕනේ අපි මේ සෙන්ටිමීටරේ නවාගෙන ඉවර වෙන තැනට. ඊට පස්සේ මේ වගේ ආයෙත් පාරක් ඇතුළට නවා ගන්න ඕනේ. මේ වගේ නවාගෙන මේ වගේ මහගන්න ඕනේ. දැන් අපිට තියෙන්නේ මේ බෑග් එකේ කෝණ එක මහන්න. ඉතින් මේ කොටස මහද්දී පොඩි වැදගත් දෙයක් තියෙනවා. ඉතින් මම මේ පෙන්සිල් චෝක් එකෙන් ඇඳලා පෙන්නන විදිහට මෙන්න මේ වගේ ඇදේට තමයි මේ කොටස මහන්න ඕනේ. ඉතින් මම මේ අන්තිමට පෙන්නන තැනින් මහලා නීඩල් එක නවත්ත ගන්න ඕනේ. ඉතින් මෙතනදිත් හරියටම සෙන්ටිමීටරයක් ඇතුළට මේ කොටස නවලා තියෙනවද කියලා හොඳට බලන්න. නැත්තම් බෑග් එකේ නීට් එක නැති වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ වගේ මහගෙන ඇවිල්ලා මම අර කිව්ව විදිහටම මාක් කරලා පෙන්නුව විදිහට මේ වගේ මහගන්න ඕනේ. මේ වගේ මහගෙන ඇවිල්ලා නීඩල් එක මේ රෙදි කොටසේ වැදිලා තියෙද්දි මේ කොටස මේ වගේ අරගන්න ඕනේ. මේ වගේ අරගෙන කලින් වගේම මේ කොටස මේ වගේ සෙන්ටිමීටරයක් ඇතුළට නවාගෙන මේ වගේ ආයිත් පාරක් නවා ගන්න ඕනේ. මේ වගේ නවාගෙන මේ කොටසත් හරියට අහුවෙලා මැහෙන විදිහට මේ කොටස මහගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී සමහර විට පැහැදිලි නැති වෙන්න පුළුවන්. මම මහලා වේරුණාට පස්සේ ඔයගොල්ලන්ට ඒ කියන්නේ මහපු විදිහ හරියටම පෙන්නන්නම්.
කොටස මේ වගේ මහගෙන තියෙනවා. ඉතින් මේ කොටස මේ වගේ තමා මහගෙන තියෙන්නේ. ඉතින් අනිත් කොටසත් මේ කොටසට මේ විදිහටම සම්බන්ධ කරගන්න ඕනේ. මේ විදිහට තමා බෑග් එකේ කෝණ එක මහගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට දැන් පැහැදිලි ඇති කෝණ එක මහගන්න ඕනේ කොහොමද කියලා. අපි මේ මාකටිං බෑග් එක මේ විදිහට තමා මහගෙන තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ අපැහැදිලි තැනක් හරි නොතේරෙන දෙයක් හරි තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට රිප්ලයි කරනවා. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලත් කැමති නම් ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඉදිරියටත් මේ වගේ වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.